හොඳයි අයබෝන් කියලා පිළිගන්නවා සියලුම දෙනාව. මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට අරන් ආවේ ඕගොල්ලෝ ඩෙරිව් එකට ස්ක්‍රිල් එකට සහ බයිනෑන්ස් එකට USD සහ USDT ඩිපොසිට් කරගන්න අවශ්‍යයි නම් ඔයගොල්ලන්ට පුළුවන් අපේ YouTube channel එක හරහා මේ වෙනකොට අවුරුදු 2කටත් වැඩි කාලයක් අපිත් සමග සම්බන්ධ වෙලා ඉන්න අයගේ ඩෙරිව් ස්ක්‍රිල් සහ බයිනෑන්ස් වලට USD සහ USDT ලබා දෙනවා. ඒ වගේම විද්‍රෝ කරනවා. ඒ කියන්නේ ඕගොල්ලෝ ට්‍රේඩ් කරලා හොයන USD සහ USDT අපි විද්‍රෝ කරලා ඕගොල්ලන්ට විනාඩි 5ක් 10ක් ඇතුළත ඕගොල්ලන්ගේ බැංක් account එකට අපි මුදල් ලබා දෙනවා. ඒ වගේම තමයි ඕගොල්ලන්ට ඩෙරිව් එකට එහෙම නැත්නම් ස්කිල් එකට සහ බයිනෑන්ස් එකට USDT හෝ USD මිලදී ගැනීමට අවශ්‍ය නම් ඒ කියන්නේ ට්‍රේඩ් කරන්න ඕගොල්ලන්ට ඩිපොසිට් කරගන්න අවශ්‍යයි නම් ඒ සඳහාත් අපි විනාඩි 5ක් 10ක් ඇතුළත ඕගොල්ලන්ට ඩිපොසිට් එකත් අපි ඕගොල්ලන්ට ඉක්මනින්ම ඉතාමත් විශ්වාසවන්තව ඕගොල්ලන්ට කරලා දෙනවා. ඉතින් එතකොට මේ අවුරුදු දෙකක් වගේ කාලයක් තිස්සේ අපිත් එක්ක සෑහෙන පිරිසක් මේ සඳහා එකතු වෙලා ඉන්නවා. ඕගොල්ලන්ට බලන්න පුළුවන් මගේ YouTube channel එකට ගිහිල්ලා මේ දාලා තියෙන වීඩියෝස් වල මේ USD deposit සහ withdrawal සම්බන්ධව දාලා තියෙන වීඩියෝස් වලට ගොඩක් කට්ටිය දාලා තියෙන. ඒ කියන්නේ අපෙන් සේවාව ලබාගත් අය ඕන තරම් එයාලගේ අදහස් දාලා තියෙනවා. ඉතින් ඕගලන්ට පුළුවන් හොරුන්ට අහු වෙන්නේ නැතුව විශ්වාසවන්තව මේ වැඩේ අපේ හරහා ඉක්මනින් ඕගලන්ට වැඩේ කරගන්න. ඉතින් ඒ සඳහා ඕගලන්ට කරන්න තියෙන්නේ අපි ඕගලන්ට අවශ්‍ය ඉස්සල්ලාම ඩෙරිව් USDද එහෙම නැත්නම් ස්ක්‍රිල්ද එහෙම නැත්නම් බයිනෑන්ස් එකකට කියලා අපිට අපේ ඒ දවසේ තියෙන රේට් එක ඕගොල්ලෝ ඉල්ලගෙන ඊට පස්සේ අපේ බැංක් ඩීටේල්ස් වලට ඕගොල්ලෝ මුදල් දාලා ඉවරලා ඒ දාපු ස්ක්‍රීන්ෂොට් එක එහෙම නැත්නම් බැංක් එකට දාපු ඒ ඩොකියුමන්ට් එක මොකක් හරි දෙයක් අපිට අප්ලෝඩ් කරන්න. ඊට පස්සේ අපි අපේ බැංක් account එක චෙක් කරලා බලලා ඕගොල්ලන්ගේ මුදල් ලැබිලා තියෙනවා නම් අපිට ඒ මුදලට අදාළව ඒ දවසට රේට් එකට අදාළව ඕගොල්ලන්ට USD හෝ USDT හෝ ඒ ඉල්ලන මෙතඩ් එකට අපි ඩිපොසිට් කරලා දෙනවා. එතකොට මේකෙදි ඩෙරිව් එකට ඕගොල්ලෝ USD ඩිපොසිට් හෝ විත්ඩ්‍රෝවල් කරගන්නවා නම් USD 10 තමයි අඩුම ගාණ. ඒ කියන්නේ 10ට වඩා අඩු ගාණක් අපිට ඩිපොසිට් කරන්නවත් විත්ඩ්‍රෝවල් කරන්නවත් බෑ. ඒජන්ට් ඒ කියන්නේ පේමන්ට් ඒජන්ට් හරහා. හරිද? අපි පේමන්ට් ඒජන්ට් හරහා තමයි ඕගොල්ලන්ට ලබා දෙන්නේ. එතකොට ඕගොල්ලන්ගේ ඩෙරිව් account එකේ CR number එක අපිට අවශ්‍ය වෙනවා. CR number එක සහ ඕගොල්ලෝ ඩෙරිව් account එක හදලා තියෙන නම සම්පූර්ණ නම සහ CR number එක අර බැංක් ඩොකියුමන්ට් එකත් එක්ක අපිට එවන්න. ඒ කියන්නේ බැංක් ඩොකියුමන්ට් එක කියන්නේ ඕගොල්ලෝ අපිට පේ කරලා ගන්න ස්ක්‍රීන්ෂොට් එක. එහෙම නැත්නම් ඇප් එකකින් දාලා හරි එහෙම නැත්නම් බැංකුවට ගිහිල්ලා දාලා හරි ගන්න ඒ ස්ක්‍රීන්ෂොට් එක. එහෙම නැත්නම් ඒකේ ඒ ගන්න ෆොටෝ එක හරි මොකක් හරි එකක් අපිට WhatsApp එකට දාන්න. WhatsApp එකට දාලා ඊට පස්සේ ඕගොල්ලෝ ඩෙරිව් account එකේ CR එකයි ඒකේ නමයි ඕගලන්ට අවශ්‍ය USD ප්‍රමාණය අපිට එවන්න. එතකොට විනාඩි 5ක් ඇතුළත ඕගලන්ට ඩිපොසිට් කරලා දෙනවා. ඊට පස්සේ ස්ක්‍රිල් එකට ඕගොල්ලෝ ඩිපොසිට් කරගන්නවා නම් අඩුම USD අපිට දෙන්න වෙන්නේ මෙන්න මේ සඳහන් කරලා තියෙන USD 50 කියන ගාණ විතරයි. ඊට වඩා අඩු ගණන් අපි ස්ක්‍රිල් වලට ඩිපොසිට් කරන්නේ නැහැ. USD 50 සිට ඕනෑම ගාණක් අපිට ඩිපොසිට් කරන්න පුළුවන්. ඊට පස්සේ විත්ඩ්‍රෝ කරද්දිත් එහෙමයි. ඊට පස්සේ බයිනෑන්ස් එකේදී ඕගොල්ලන්ට පුළුවන් USDT 5 ඉඳන් ඕනෑම ගාණක් ඩිපොසිට් කරගන්නත් ඕනෑම ගාණක් විත්ඩ්‍රෝ කරගන්නත් හැකියාව තියෙනවා. එතකොට මේ සඳහා එදා දවසේ අපි ලබා දෙන රේට් එක අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ ඩිපොසිට් කරගන්න විත්ඩ්‍රෝ කරන්න කලින් ඕගොල්ලන්ට රේට් එක ඉස්සෙල්ලා අපෙන් අහගෙන ඉන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට ඒ ගාණ සාධාරණයි කියලා හිතනවා නම් අපෙන් ඩිපොසිට් කරගන්න විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. ඉතින් මේ වෙනකොට අවුරුදු දෙකක් තිස්සේ අපිත් එක්ක සම්බන්ධ වෙලා සෑහෙන පිරිසක් ඉන්නවා. ඒ සියලු දෙනාම ඉතාමත් විශ්වාසවන්ත මේ ඩිපොසිට් සහ විත්ඩ්‍රෝවල් අපිත් එක්ක ඉදිරියට කරගෙන යනවා. ඉතින් ඕගොල්ලන්ටත් අපිත් එක්ක සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් මෙන්න මේ ඩිස්ප්ලේ එකේ පල්ලෙහා මේ දාලා තියෙන නම්බර්ස් දෙක තියෙනවා. නම්බර්ස් දෙකම WhatsApp එකේ තියෙනවා. ඉතින් WhatsApp මැසේජ් එකක් එහෙම නැත්නම් කෝල් එකක් ගන්නවා නම් 0722 99 15 11 කියන නම්බරේට ඕගොල්ලන්ට කෝල් එකක් ගන්න පුළුවන්. මේ නම්බර්ස් දෙකම WhatsApp වැඩ කරන ඕනෑම වෙලාවක දවසේ උදෑසන 6 ඉඳන් රාත්‍රී 9 දක්වා ඕනෑම වෙලාවක ඕගොල්ලන්ට ඩිපොසිට් සහ විත්ඩ්‍රෝවල් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ පිටරට ඉන්නවා නම් ඒ කියන්නේ ලංකාව කියන කන්ට්‍රි එක දාලා ඔයගොල්ලෝ ඩෙරිව් account එක හදලා තියෙනවා නම් ඕගොල්ලන්ට ඩිපොසිට් සහ විත්ඩ්‍රෝවල් කරගන්න පුළුවන්. ඒ වගේම බයිනෑන්ස් සහ ස්කිල් එකට ඔයගොල්ලෝ පිටරට ඉන්නවා නම් අවුලක්ම නැතුව අපෙන් ඩිපොසිට් සහ විත්ඩ්‍රෝවල් කරගන්න පුළුවන්. මොකද මේකෙදි කන්ට්‍රි එක අදාළ වෙන්නේ ඕගොල්ලන්ට pay ID එකට
සහ ඊමේල් එකට ඩිපොසිට් සහ විත්ඩ්‍රෝවල් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඔය අනිත් අය ඒ කියන්නේ සමහර ගොඩක් කට්ටිය සල්ලි දාපුවාම USD හෝ USDT ඩිපොසිට් කරන්න විත්ඩ්‍රෝල් කරන්න සෑහෙන ලොකු කාලයක් ගන්නවා. ඉතින් අපි එහෙම කරන්නේ සාමාන්‍ය විනාඩි 5ක් ඇතුළත ඔයාලගේ වැඩේ කරලා දෙනවා අනිවාර්යයෙන්ම. ඉතින් ඒ හින්දා අපිත් එක්ක එකතු වෙන්න විශ්වාසවන්තව මේ වැඩේ කරගන්න ඕගොල්ලන්ට හැකියාව ලැබෙයි. එහෙනම් මගේ YouTube channel එකත් බලන්න. YouTube channel එකේ ට්‍රේඩින් සම්බන්ධව මේ වෙනකොට වීඩියෝස් 435ක් වගේ ගාණක් දාලා තියෙනවා. ඉතින් ඉස්සරහට තව වීඩියෝස් දානවා. ඔයගොල්ලෝ channel එක subscribe කරලා නැත්නම් subscribe කරගන්න. ඒ වගේම මේ වීඩියෝස් බලන්න කියලා තියලා ඉන්නවා. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. තවත් වීඩියෝ එකකින් හම්බෙමු.